ආයිබෝවන් සුබ දවසක් යාළුවනි. කැස්ස කියන්නේ නිතර සමාජයේ දකින්න තියෙන සෞඛ්‍ය ගැටලුවක්. දෙසැම්බර් ජනවාරි වගේ මාසවලදී මේ තත්ත්වය බහුලව දැක ගන්න පුළුවන්. ඉතින් මෙහෙම කැස්සක් හෙම්බිරිස්සාවක් හැදුනහම සුව කරගන්න පුළුවන් විශ්මිත පානයක් නිවසේදීම හදාගන්නේ කොහොමද කියලයි අද අපි ඔයාලට කියලා දෙන්නේ. ඒ වගේම මේ පානය බාල මහලු ඕනෑම කෙනෙකුට බයක් නැතිව පාවිච්චි කරන්නත් පුළුවන්. මේ පානය හදන්න ප්‍රධාන වශයෙන් යොදාගන්නේ කැරට්. කැරට් කියන්නේ විවිධ පෝෂණ ගුණයෙන් අනූන එළවලුවක්. ඒ වගේම කැරට් අධිරුධිර පීඩනයටත් දිය වැඩියාවටත් ඉතාමත්ම ගුණදායකයි. මේ එළවලු කනට වඩා ජූස් එකක් විදියට බොන්න පුළුවන් නම් තමයි වඩාත් ගුණදායක. කැරට් වල තියෙන සෞඛ්‍ය ප්‍රතිලාභ පිළිබඳව බැලුවොත් ප්‍රතිශක්තිය වර්ධනය, රුධිර වාහිනී පද්ධතියේ ක්‍රමවත් ක්‍රියාකාරීත්වය පවත්වාගෙන යාම, ශරීරයේ කොලෙස්ටරෝල් මට්ටම අවම කිරීම, පිළිකා ඇතිවීම වැළැක්වීම, සම මත කුරුළා හැට ගැනීම පාලනය කිරීම, විටමින් A බහුල ආහාරයක් වීම, සිරුරේ කැල්සියම් අවශ්‍යතාව සපුරාලීම සහ ආහාර ජීර්ණය පහසු කිරීම ආදී සෞඛ්‍ය ප්‍රතිලාභ රාශියක් මේ කැරට් වල අඩංගු වෙනවා. ඉතින් දැන් අපි දන්නවනේ කැරට් අපේ සෞඛ්‍යයට කොච්චර ප්‍රතිලාභ ගෙන දෙනවද කියලා. එහෙනම් අපි බලමු මේ විශ්මිත කැස්ස සූපත් කරන පානය හදාගන්නේ කොහොමද කියලා. මේකට අපිට උවමනා වෙනවා කැරට් සහ පිරිසිදු මේ පැණි මේස හැඳි 4ක් සමග ජලය. හොඳයි, දැන් අපි බලමු මේ විශ්මිත පානය සකස් කරගන්න අයුරු. මුලින්ම කැරට් ටික පිරිසිදු කරගෙන කුඩා කැබලි වලට කපා ගන්න. ඉන්පසුව කැරට් කෑලි මෙලෙක් වෙන තරමට තඹ ගන්න ඕන. හැබැයි කැරට් තඹාගත් වතුර ටික විසි කරන්න එපා. ඒක අපිට ඉස්සරහට ඕන වෙනවා. ඊට පස්සේ තඹාගත් කැරට් ටික බ්ලෙන්ඩර් එකට දාලා ජූස් එකක් විදියට හදා ගන්න ඕන. ඊළඟට අර කැරට් තඹාගත් වතුර ටික අරගෙන කෝප් එකට දාලා ඒකට මී පැණි ටික එකතු කරගන්න. දැන් ඔයා හදාගත්තු කැරට් තලපය ඒකට එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. ඔන්න දැන් ඔයා කැස්ස සුවපත් කරන විශ්මිත පානය හදාගෙන ඉවරයි. ඒ වගේම අපි හදාගත්ත මේ පානය ශීත කරන එක තබන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ හදාගත්ත පානය දවසකට මේස හැඳි 3ක් හෝ 4ක් පානය කරන්න. දවස් 2ක් යනකොට ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් වෙයි. මේ විශ්මිත පානය ඔයාගේ පෙනහළු වල තියෙන සෙම ඉවත් කරනවා වගේම කැස්සරත් ලොකු සහනයක් ගෙන දෙනවා. අනෙක තමයි මේ පානය නිවසේදීම හදාගන්න පහසු වගේම අතුරු ආබාධ වලිනුත් තොරයි. එහෙනම් යාළුවනේ මේ විශ්මිත පානය පිළිබඳව ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන ගමන් අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා සීන බොත්තම එබුවොත් අපේ වීඩියෝ හැරෙන පරක්කුවට ඔයාලට බලන්නත් පුළුවන්. නැවතත් වීඩියෝවකින් හමු වනතුරු යාළුවෝ ඔක්කොටම සුබ දවසක්.